ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩ අපේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්නේ නැත්නම් වගේම සුපිරි business එකක්. ඊට කලින් මතක් කරනවා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා notification button එක all කරලා තියාගන්න අර bell button එක. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ආ කරන්න හිතන් ඉන්න business එක සහ වාටේ වීඩියෝ වැදගත් වෙන්න පුළුවන්. ඒ වගේම සයන් රැකියා සහ ව්‍යාපාර සම්බන්ධ වීඩියෝ තමයි මගේ channel එකේ තියෙන්නේ. ඉතින් ඔයා ඒවත් ගිහිල්ලා බලන්න. හරි ඉතින් අද කිය දෙන්නේ ලංකාවේ සීග්‍රයෙන් සහ සීග්‍ර වර්ධනයක් සහ සීග්‍ර ඉල්ලුමක් සහ සැලකියුතු ලාභයක් ගන්න පුළුවන් ව්‍යාපාරයක් වෙච්ච ඔයගොල්ලෝ හැමෝම දන්නවා සහ ගොඩක් මේක පැතිරෙන ව්‍යාපාරයක් ඉක්මනින් විකිනෙන ව්‍යාපාරයක් බනාන චිප්ස් ව්‍යාපාරය තමයි කරන්න තියෙන්නේ. ඉතින් බනාන චිප්ස් ව්‍යාපාරේ කරන හැටි මම කියලා දෙන්නම්. ඉතින් ඊටමත් සරල සහ ලේසි පහසු මේ ව්‍යාපාරයක් මේක. ඉතින් ගෙදර ඉඳන් part time හෝ full time වශයෙන් උනත් මේක කරන්න පුළුවන්. ඔයා මෙන්න මෙහෙමයි බනාන චිප්ස් ව්‍යාපාරය කරන්නේ. ඉස්සෙල්ලාම ඔයා බනාන චිප්ස් විදි දෙකකට කරන්න පුළුවන්. ඉතින් බනාන චිප්ස් තොග ගේන්නත් පුළුවන්. තොග ගෙනල්ලා ඔයාට පැකට් කරලා ඔයාගේ නමක් දාලා මොකක් හරි නමක් දාලා පැකට් කරලා ඔයාලට කඩවල වලට දාන්නත් පුළුවන්. ඉතින් මම මේ ඊටමත් සරලව කියලා දෙන්නේ කොහොමද මේ ව්‍යාපාරය කරන්න කියලා. දෙවෙනි ක්‍රමය මම කියලා දෙන්නම්. දෙවෙනි ක්‍රමයේ විදිහට කරනවා නම් ඔයා බනාන චිප්ස් හදන්න ඕන. හදන්න ලේසි ඊටමත් ලේසි බනාන චිප්ස් හදන්න. මේවා හදන්නේ කෙසෙල් වලින් තමයි හදන්නේ. ඉතින් අඟුරුකොළ වැලැස්ස ඒ වගේ කෙසෙල් වගා කරන ස්ථාන තියෙනවා සෑහෙන ලංකාව වටේම. ඉතින් මම මේක පැත්තක් විතරයි කිව්වේ. ඕගොල්ලෝගේ ප්‍රදේශෙත් ඇති. ඒ වයින් අමු කෙසෙල් තමයි මේකට ගන්නෙ. අමු කෙසෙල් අරගෙන ලෙලි ඉවත් කරලා අර ඕගොල්ලෝ ගෙදර එහෙම කනවා ඇති කිතල බැදලා අන්නේ අලු කෙසෙල් කියලා කියන්නේ අලු කෙසෙල් බදිනෝ වගේ තමයි මේක කරන්නේ. ඉතින් චූටි කෑලි වලට කපන්න ඕන. ඉතින් මේක මේ සයන් රැකියාවක් විදිහට පටන් ගන්න කෙනෙක් නම් මැෂින් ගන්න මූල්‍යම වත්කමක් නැත්නම් මේක පිහියකින් උනත් කපන්න පුළුවන්. එහෙම නැතුව ලොකු මහා පරිමාණයෙන් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් මැෂින් එකක් ගෙනල්ලා උනත් කරගන්න පුළුවන්. ඉතින් සුළු පරිමාණයෙන් කරන ව්‍යාපාර තමයි අද කර්මාන්ත ශාලා බවට පත් වෙලා තියෙන. සයන් රැකියා තමයි ගොඩක් කර්මාන්ත ශාලා වෙන්නේ. ඉතින් ඔයාට කම්පැනි මට්ටමක කරන්න පුළුවන් ව්‍යාපාරයක් විදිහට මේක මට හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම දවසක සුපිරිම කම්පැනියක් සුපිරිම ආයතනයක් සේවක මඩුල්ලක් තියාගෙන ඔයාට ඉන්න පුළුවන් මේ බිස්නස් එක අද පටන් ගත්තොත්. ඒ වගේම මේ බිස්නස් එක එච්චර දුර ගෙනියන්න පුළුවන් ව්‍යාපාරයක් සහ අධික ඉල්ලුමක් තියෙන ව්‍යාපාරයක්. හරි ඊට පස්සේ ඔයා තෙලේ බදින්න ඕන. කර වෙනකන් ඉන්න දෙන්නේ නැතුව බැදලා ඉවරලා ඒ ටික බේරලා අරගෙන ඔයා ඒක හොඳටම නිවුනට පස්සේ ඒකට ඔයා ගහන්න ඕන ක්‍රිස්පි ගතිය තියෙනවා. මේ ඒකට ගහන්න ඕන ඔයා මිරිස් කුඩුයි ලුණු කුඩුයි එක ගහන්න ඕන. ගහලා ඉවරලා කහ කුඩු හොඩකුත් උඩින් ගහන්න ඕන. ඒ ටික ගහලා හොඳට මේක කවලම් කරලා ඒ කියන්නේ මේසයක වගේ දාගන්න මේක දාගෙන අර ටික ගහලා ඉවරලා හොඳට කවලම් කරලා පැකට් කරන්න තමයි තියෙන්නේ. ඕගොල්ලෝගේ ගෙදර උනත් පැකට් කරන්න පුළුවන්. ඔයාලට නමක් මොනවා හරි දාගෙන පැකට් කරලා කඩවල වලට දාන්න. ඉතාමත් අධික ඉල්ලුමක් තියෙන බනාන චිප්ස්. ඉතින් කඩවල වලට දානකොට සැලකිලිමත් වෙන්න ඕන. ඔයා එකම ප්‍රදේශය දාන්නත් එපා. ඔයා විවිධ පාරවල් වල විවිධ නගරවල මේක ගිහිල්ලා ව්‍යාප්ත කරන්න. එකම පාරක හැමදාම ගියාට බිස්නස් එකක් කරෙන්නේ නැහනේ. හරිද? ඒ වගේ විවිධාකාරයෙන් කරන්න පුළුවන් ව්‍යාපාරයක්. ඒ වගේම බනාන චිප්ස් තව මම කියන්නම් මේ පොඩි ටිප් එකක්. මේ කවුරුවත් ලංකාවේ මම දන්න විදිහට නම් කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට කරොත් බනාන චිප්ස් ව්‍යාපාරෙත් ඔයාලට ඉක්මනට ගොඩ එන්න පුළුවන්. මේ ක්‍රමේ දැනට නම් කවුරුවත් මම දැකලා නැහැ කරනවා. හරි මෙන්න ඔයා කොහේ හරි කියන්නේ ඔයා පබ්ලික් ස්ථානයකට යන්න බීච් එක වගේ නම් හොඳයි. එහෙම ගිහිල්ලා පොඩි ගෑස් සිලින්ඩරයක් තියාගෙන පොඩ්ඩක් වටේ කවර් කරගෙන චාච්චියක් ලිපේ තියලා ඔයා ඒ වලෙම බනාන චිප්ස් බැදලා පොඩි බකට් වගේ ඔයා හදා ගන්න කාඩ්බෝඩ් වලින් ලස්සන. කියන්නේ මේක ක්‍රියේටිව් වෙන්න ඕනේ. දැන් යම් දෙයක් මිනිස්සෙක් කනකොට ඒක ඇස් දෙකෙන් රස විඳලා තමයි කටින් රස විඳ තැනට එන්නේ. ලංකාවේ මිනිස්සු කොහොමද ක්‍රියේටිව් දේවල් අගය කරන්න ආසයි. ඉතින් ඔයා පොඩි බකට් වගේ හදා ගන්නවා. KFC වගේ දැකලා ඇති අල චිප්ස් එහෙම දාන බකට්. ඒ වගේ බකට් පොඩ්ඩක් හදාගන්න එහෙම ඕනම කොමියුනිකේෂන් එකකට වගේ දීලා ඔයා එහෙම ඩිසයින් එක කිව්වට පස්සේ ෆොටෝ එකක් හරි පෙන්වුවට පස්සේ KFC බකට් එක ඒ විදිහට ඔයාට හදලා දෙනවා වගේ නමක් දාගෙන ඊට පස්සේ ඔයාලා චිප්ස් බැදලා මං කිව්ව විදිහට ලුණුයි මිරිසුයි කහයි ගහලා
ඔයා ග්‍රෑම් ප්‍රමාණයක් බලලා අර බකට් එකට දාලා ඒ බකට් එක බීච් එකේ ඒ වලින් බෙදලා දෙන්න නිසා අනිවාර්යයෙන්ම අධික ඉල්ලුමක් තියෙනවා. මේක මේ පොඩි ටිප් එකක් ඕගොල්ලොන්ට අර විදිහට කරන්න පුළුවන්. දෙවිදියටම කරලා බලන්න. ඉතින් ළඟ සල්ලි හොයන්න පුළුවන්, එක ළඟ සල්ලි හොයන්න පුළුවන් සහ ඉක්මනට සල්ලි හොයන්න පුළුවන් විදිහ තමයි කියලා දෙන්නේ. දැන් කොහොමත් මිනිස්සුන්ට මේ දවස්වල දීර්ඝ පරිමාණව නෙවෙයි ළඟ සල්ලි හොයන්න විදි තමයි දැනගන්න අවශ්‍ය වෙලා තියෙන්නේ. මොකද මේ තියෙන ආර්ථිකයත් එක්ක. හරි. එහෙනම් කට්ටියටම මොනවා හරි වීඩියෝ එකේ සහ මේ ව්‍යාපාර පිළිබඳව තේරෙන තැනක් තියෙනම් ගැටලුවක් ප්‍රශ්නයක් තියෙන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒ හැම කමෙන්ට් එකකම රිප්ලයි කරනවා. ඉතින් වීඩියෝ හොඳන් ලයික් එකක් දාන්න. ඒ වගේම අපේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා Facebook page එක. ඒකටත් ගිහලා ලයික් එකක් දාන්න ඕගොල්ලෝ. හරි. එහෙනම් කට්ටියටම ජය වේවා. බුස්සරණේ අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු.